වන්න. අපි. Đấy. Nào. Udah kadino na. Ada තමයි තියෙනවා නම් දවස අදත් නෑ. සෙනසුරාදාට කොහමත් මාල් ටිකක් තියෙන දවසක් තමයි. ඕට්ටු ගොඩාක් ඇරිලා ගිහිල්ලා. ගිහිල්ලා නෑ. අර ලොකු මාළු අල්ලන කට්ටියම ගිහිල්ලා නෑ. උගුල්ලොත් එන ගණන් නේද? කීය 500. බලන්න. අම්බේවල. Don't forget to like, subscribe, hit the notification bell.